Well, එන ඔව්, best movie song, movie video song nomination සහ සම්මාන දෙන්න, නොමිනේෂන් ඉදිරිපත් කරන්න සහ සම්මාන ලබා දෙන්න අපි ස්ටේජ් එකට ආවේ. ඉතින් ෆිල්ම්ස් ඉක්මනට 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 කියා කතා කරගෙන යනවා. මං වගේ ඒක වැඩි. ප්‍රශ්නයක් අහන්න. Sure. Movie එකක සෝං එකක් කියන්නේ, ඒ කියන්නේ චිත්‍රපටයක ගීතයක් කියන්නේ ඔයා හිතන හැටියට මොන වගේ වටිනාකමක් තියෙන දෙයක්ද? අනිවාර්යයෙන්ම හිනෝකාකි මේ ෆිල්ම් එකට මාකට් කරගන්න පුළුවන් ලේසියෙන්. කියන්නේ there's more entertainment. ඒ කියන්නේ අනික අනිවාර්යෙන් ගීතයක් අහද්දී කියන්නේ නෑ, එච්චර දීර්ඝ විස්තර ඕනේ නෑ. මට පොඩ්ඩක් ලස්සන සුන්දර වචන ටිකකින් කියන්න ඔයාට මොන මොන විදිහට දැනෙන්නේ කියලා අඩු ගන්න. පුංචි උපමාවකින්, පුංචි ලස්සන වචන සෙට් එකකින්. විනා දැන් දේශපාලන කරන නිසා මම හිතන්නේ අර අහිංසක චූටි චූටි වචන ටික අමතක කරන්නේ, ඔක්කොම ලොකු වචන එන්නේ නැක්කේ. එතකොට ඔයා පෙම් කරන්නේ කොහොමද? දේශපාලනය කරන විදිහටම? අපෝ නෑ නෑ. නෑ. දැන් මේ දවස්වල පෙම් කරන්නෙත් නෑ නෑ. නොමිනේෂන්ස් වල මං කිව්වා. ඔය කරගන්න. නෑ බෑ, මං පටන් ගත්ත දේ මං ඉවර කරන්න ඕනේ. ප්ලීස්. මං කියන්නම් පුංචි උපමා ටිකක්. වලාකුළු නැති හිස් අහසක ලස්සන දේ දුන්නත් පෑයෝ. රූස්ස ගහක උඩ චූටි මල් කැකුලක් තිබුණා. ඒ වගේ. පොඩ්ඩක් හිනා වෙන්න. හිනා වෙක දෙන්න. සුන්දර යුවතියක් තමන්ගේ මූණෙන් හැඟීම් පළ කරලා ලස්සනට හිනා වුණා. ඔබ වගේ. Thank you. මං හිතනවා ගීතයක් කියන්නේ ඒ විදිහ අලංකාරයක් සපයන දෙයක් චිත්‍රපටයකට. ඒ කියපු කාරණා තුනෙන් මතුවෙන අදහස් තුනක් තියෙනවා. පුළුවන් නම් කියන්න. සුන්දරත්වය, ජීවිතේ විඳීම. හරි, සුන්දරත්වය. විඳීම. අව්‍යාජත්වය, චිත්තාකර්ෂණීය බව. චිත්තාකර්ෂණීය කියන්නේ හිතට ආකර්ෂණයක් ඇතිවීම. ඔය කාරණා තුන සැපිරෙනවා නම් මං හිතනවා ඒ තුළ කිසියම් වූ අපිව බැහැ ගන්න ගුණයක් තියෙන්න පුළුවන් කියලා. බලමු මේ The nominees, I think. Let's go for the nominees.